මෙච්චර කාලේ AI art හදලා stock photography agencies වලට අප්ලෝඩ් කරපු ඔයාලට දැන් පුළුවන් ඔෆිෂියලිම AI videos හදලා stock photography agencies වලට අප්ලෝඩ් කරන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රධාන කාරණා තුනක් ගැන. අංක 1 AI වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද? අංක 2 AI art එකට වාණිජමය වටිනාකමක් දෙන්නේ කොහොමද? ඒ කියන්නේ මගේ channel එක පැත්තෙන් ගත්තොත් එහෙම මොන agencies වලටද අප්ලෝඩ් කරන්න පුළුවන් කියන එක. අංක 3 එහෙම හදාගත්ත AI වීඩියෝ එකක් කොහොමද stock photography agency එකකට අප්ලෝඩ් කරලා සබ්මිට් කරන්න කියන එක. අපි මොකක් හරි ක්‍රියේෂන් එකක් කරනවා නම් ඒකට වාණිජ්‍යමය වටිනාකමක් තියනවද කියන එක මුලින්ම හොයලා බලලා ඉන්න ඕනේ. දැන් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ගොඩක් කට්ටිය stock photography මේ වෙනකොටත් කරන හින්දා අපි දෙවෙනි කාරණේ ගැන මුලින්ම කතා කරලා ඉමු. ඒ කියන්නේ අපි AI වීඩියෝ එකක් හැදුවොත් ඒ හදන වීඩියෝ එකට අපිට වාණිජ්‍යමය වටිනාකමක් දෙන්න පුළුවන්ද? stock photography agencies වල sell කරගන්න පුළුවන්ද කියන එක ගැන. අපි මුලින්ම Adobe Stock එකට ගිහින් බලමු. ඒකේ AI videos විකුණන්න දාලා තියෙනවද කියලා. අපි Adobe Stock එකේ search එකට ගිහිල්ලා videos කියන එක blank space එකේ search කරලා බලමු. ඊට පස්සේ මේ වම් අත පැත්තේ තියෙන drop down menu එකට ගිහිල්ලා generative AI only කියලා search කරමු. එතකොට ඔයාලට පේන තියෙනවා generative AI videos 14902ක්ම මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන මොහොතේ Adobe Stock එකේ විකුණන්න දාලා තියෙනවා කියලා. ඒ විතරක් නෙවෙයි, ඒ වීඩියෝ එක පහලින් වම් පැත්තට වෙන්න AI කියලා ලාංඡනයකුත් වැටලා තියෙනවා. ඒ වගේම වීඩියෝ එක ක්ලික් කරාම ඒක generative AI වීඩියෝ එකක් කියලාත් කන්ෆර්ම් කරලා තියෙනවා. එහෙනම් අපි දැන් බලමු මේ AI videos Adobe Stock එකේ විකිනිලා තියෙනවද කියලා. ඒකට මම දකුණු අත පැත්තේ තියෙන drop down menu එකේ download කියන එක press කරනවා. එතකොට download වැඩියෙන්ම වෙලා තියෙන එකේ ඉඳලා අඩු වෙන පිළිවෙලට වෙන්න මේ videos ටික පෙළ ගැහෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති AI videos upload කරලා විතරක් නෙවෙයි මේ වෙද්දි download කරලත් තියෙනවා කියලා. මේ download වෙලා තියෙන වීඩියෝ ගොඩක්ම ටෙක්නොලොජි, මැෂින් ලර්නින් වගේ දේවල් සම්බන්ධ කරපු AI videos. හරි, ඒ කියන්නේ Adobe Stock එකේ මේ වෙනකොට AI videos විකුණන්න දාලා තියෙනවා. ඒ වගේම විකිනිලත් තියෙනවා. ඉතින් අපි ඊළඟට බලමු Adobe Stock එකෙන් officially මොනවද මේ ගැන කියලා තියෙන්නේ කියලා. මීට මාස ගණනාවකට කලිනුත් Adobe Stock එකේ කියලා තිබුණානේ එයාලා ළඟ තියෙන සමහර videos වල AI elements තියෙනවා කියලා. හැබැයි ඒ වෙනකොට AI video එකක් තනිකරම හදන්න පුළුවන් AI generate එකක් හැදිලා තිබුණේ නැහැ. මුත් මේ දෙසැම්බර් 15 වෙනිදා එයාලා නිල වශයෙන්ම AI videos accept කරනවා කියන එක නිවේදනය කරනවා. මෙතනදී AI videos අපිට නිල වශයෙන් අප්ලෝඩ් කරන්න දෙනවා. හැබැයි photos වල වගේම AI generated videos වල generative AI කියලා මාක් එකක් ටික් කරන්න එනවා. ඔයාලා දෙසැම්බර් 15ට කලින් Adobe Stock එකට generative AI videos upload කරලා තිබුණා නම් generative AI කියලා box එකක් ටික් කරන්න තිබුණේ නැහැ. එතකොට අපි AI generated video එකක් upload කරත් සාමාන්‍ය video එකක් විදිහට තමයි upload වුනේ. එතකොට review process එක සාමාන්‍යයෙන් දවස් 3න් විතර වුණා. ඒ වගේම තමයි මේ 15 වෙනිදාට කලින් ඔයාලා AI art එකක් vectorize කරලා vector art එකක් විදිහට upload කරත් generative AI කියලා එකක් ටික් කරන්න තිබුණේ නැහැ. නමුත් මේ 15 වෙනිදා ඉඳලා AI art එකක් vectorize කරලා upload කරත් ඔයාලට generative AI කියලා box එකක් ටික් කරන්න එනවා. අර AI art වල හැමදාම අපි ටික් කරනවා වගේම. ඒ වගේම AI video එකකටත් සාමාන්‍ය video එකක් upload කරද්දී බලන qualities ඔක්කොම අදාළ වෙනවා කියලා Adobe Stock එකෙන් කියලා තියෙනවා. ඒ කියන්නේ අපිට මේ වෙද්දි නිල වශයෙන්ම generative AI videos Adobe Stock එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. දැන් අපි යමු වීඩියෝ එකේ වැදගත්ම පාර්ට් එකට. ඒ කියන්නේ AI වීඩියෝ එකක් අපි කොහොමද හදාගන්නේ කියන එක ගැන. මේ වෙනකොට generative AI videos හදන app ගොඩක් තියෙනවා. මෙතනින් මම කැමතිම runwayml එකට. ඔයාගේ මොබයිල් ෆෝන් එකේ App Store එකට හරි Play Store එකට හරි ගිහිල්ලා runwayml කියලා search කරලා ඒ app එක download කරගන්න. මේ app එකේ තියෙනවා free, standard, pro සහ unlimited කියලා option 4ක්. ඔයාලට පුළුවන් මුලින්ම මේ free plan එක try කරන්න. free plan එකේදී ඔයාලට credits 125ක් හම්බ වෙනවා. මේකේ කලින් තිබුණේ generation 1 විතරයි. දැන් generation 2 එකේ beta version එකෙන් එළියට ඇවිල්ලා commercial purposes වලට භාවිතා කරන්න පුළුවන් වෙන විදියට හදලා තියෙනවා. gen 2 වල අපිට පුළුවන් image එකක් video එකකට හරව ගන්න. එහෙම නැත්නම් text prompt එකකින් video එකක් හදා ගන්න. එතනදී මම මුලින්ම යනවා image to video option එකට. මේකට මම කලින් හදපු AI art එකක් භාවිතා කරනවා. දැන් මේ ෆොටෝ එක අප්ලෝඩ් කරගත්තට පස්සේ අපිට පුළුවන් motion එක එන්න ඕනේ ප්‍රදේශය select කරලා අපිට අවශ්‍ය විදිහට motion එක වෙනස් කරගන්න. එහෙමත් නැත්නම් manually එහෙම කරනවා වෙනුවට අපිට
runwayml එකේ AI එකටම තීරණය කරන්න දෙන්න පුළුවන් මේකට ඇනිමේෂන් එකක් දාන්න කියලා. මං සෙකන්ඩ් ඔප්ෂන් එකට යනවා. මම කියනවා මේ AI එකට මගේ ෆොටෝ එකට ඇනිමේෂන් එකක් දාලා දෙන්න කියලා. මුලින්ම මේකේ තප්පර 4ක වගේ වීඩියෝ එකක් එන්නේ. ඒ වීඩියෝ එක අපිට පුළුවන් තව තප්පර 4කින් එක්ස්ටෙන්ඩ් කරගන්න. හැබැයි ඒකට ක්‍රෙඩිට්ස් වලින් අඩු වෙනවා. මේ විදිහට වීඩියෝ එකේ තප්පර ගාන එක්ස්ටෙන්ඩ් කරන හැම වෙලාවෙම ඔයාගේ ක්‍රෙඩිට්ස් වලින් අඩු වෙනවා. ඒ විදිහට ඔයාලට පුළුවන් දැනට 3 පාරක් වෙලාව එක්ස්ටෙන්ඩ් කරන්න. ඒ කියන්නේ තප්පර 16ක් දක්වා. හැබැයි එක්ස්ටෙන්ඩ් වෙන්න වීඩියෝ එක පොඩ්ඩක් ඩිස්ටෝට් වෙන්න ගන්නවා. ඒ නිසා හොඳම රිසල්ට් එක එන්න නම් තප්පර 4ත් 8ත් අතර. ඒ වගේම ඔයාලට මේ ඇප් එක හරහාම වීඩියෝ එක අප්ස්කේල් කරගන්නත් පුළුවන්. හැබැයි ඒකටත් ඔයාගේ ක්‍රෙඩිට්ස් වලින් අඩු වෙනවා. ඒ වෙනුවට ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගෙන පස්සේ අප්ස්කේල් කරගන්න. දැන් මම බලන්නම් ප්‍රොම්ප්ට් එකක් දීලා කොහොමද වීඩියෝ එකක් හදාගන්නේ කියලා. මේකට මම දෙන්නේ ස්නෝවි මවුන්ටන් එකක ඩ්‍රෝන් ෂොට් එකක් මීදුමෙන් වැහිලා යන වෙලාවක හදලා දෙන්න කියලා. ඉතින් එයාට එහෙම කිව්වම මට මෙන්න මේ වගේ වීඩියෝ එකක් හදලා දුන්නා. මේකේ අන්තිම ටික නම් වේගෙ වැඩි. මට මේක ඩවුන්ලෝඩ් කරලා එඩිට් කරද්දි පොඩ්ඩක් ස්ලෝ කරගන්න පුළුවන් ඒ හරිය. ඉතින් ඔයාලට මේ වගේ වීඩියෝස් හදන්න ප්‍රොම්ප්ට් අවශ්‍ය නම් runwayලගේ හෝම් පේජ් එකට ගිහාම මේ වගේ ප්‍රොම්ප්ට්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. දැනට මේ වීඩියෝ එකකුත් තප්පර 15ක් දක්වා එක්ස්ටෙන්ඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් runway එකෙන් එක තප්පරයක වීඩියෝ ක්ලිප් එකක් හදන්න ක්‍රෙඩිට්ස් 5ක් යනවා. ඔයා ෆ්‍රී ප්ලෑන් එක ගත්ත හින්දා ඔයාලට තියෙන්නේ ක්‍රෙඩිට්ස් 125යි මාසෙකට. ඒ වගේම ෆ්‍රී ප්ලෑන් එකේ කට්ටියට හදන්න පුළුවන් තප්පර 4 වීඩියෝස් විතරයි. ඒ කියන්නේ ඔයාලට උපරිම හදා ගන්න පුළුවන් මාසෙකට වීඩියෝස් 6ක් විතර. ඒ වගේම ඔයා ෆ්‍රී ප්ලෑන් එකෙන් හදන ඒවා අපේ ඇතුලේ අප් ස්කේල් කරන්න බෑ. 720p වීඩියෝස් තමයි හැදෙන්නේ. runwayml එකේ watermark එකකුත් ඔයාගේ වීඩියෝ එකට යටින් ඇඩ් වෙනවා. දැන් අපිට ඊළඟට එන ප්‍රශ්නේ තමයි ෆ්‍රී ප්ලෑන් එකෙන් හරි ප්‍රීමියම් ප්ලෑන් එකෙන් හරි runway හරහා හදාගන්න වීඩියෝස් අපිට කමර්ෂියලි භාවිතා කරන්න පුළුවන්ද කියන එක. අපි එයාලගේ යූසේජ් රයිට්ස් වලට ගිහින් බලමු. ඒක කියන විදිහට කමර්ෂියල් වගේම non commercial purposes වලටත් අපිට runway එකේ ජෙනරේට් කරන වීඩියෝස් භාවිතා කරන්න පුළුවන්. එතකොට Instagram YouTube වගේ social medias වලට වගේම commercial purposes වලටත් අපිට මේක භාවිතා කරන්න පුළුවන්. ඒකට ෆ්‍රී ප්ලෑන් එකක්ද ප්‍රෝ ප්ලෑන් එකක්ද තියෙන්නේ කියන එක අදාළ වෙන්නේ නැහැ. ඒ වගේම ඔයා runwayml එකෙන් ජෙනරේට් කරපු වීඩියෝ එකකට runwayml එකට වීඩියෝ ක්‍රෙඩිට්ස් දෙන්න ඕනෙත් නැහැ. ඒ කියන්නේ අපිට පුළුවන් මේකෙන් ජෙනරේට් කරන වීඩියෝස් මොන ප්ලෑන් එකකින් හැදුවත් ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සි එකකත් විකුණ ගන්න. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ෆ්‍රී ප්ලෑන් එකෙන් හදන අයට. ප්‍රශ්න දෙකකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. එකක් තමයි තප්පර 4 වීඩියෝ ක්ලිප්ස් හැදෙන්නේ යාලට. හැබැයි Adobe Stock එකට අප්ලෝඩ් කරනකොට අඩුම තරමේ තප්පර 5ක්වත් තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මේක පොඩ්ඩක් වීඩියෝ එඩිටර් එකකට ගිහිලා ස්ලෝ මෝෂන් කරලා තප්පර 5 ඉන්න හදාගන්න. ඒ වගේම අප්ස්කේල් කරගන්න එකත් එතනින්ම කරගන්න පුළුවන්. ඊළඟට ප්‍රශ්නේ තියෙන්නේ watermark එක. Adobe Stock එකෙන් watermarks තියෙන වීඩියෝස් අප්ලෝඩ් කරාට ඇක්සෙප්ට් කරන්නේ නැහැ. runway එකෙන් කියන විදිහට නම් යාලට වීඩියෝ ක්‍රෙඩිට්ස් දෙන්න ඕනේ නැහැ. ඉතින් මේක කියපු ගමම ඔයාලා ඊළඟට මොකක්ද කරන්න කියලා මම දන්නවා. watermark එක අයින් කරනවානේ. ඉතින් මේ watermark එක අයින් කරලා අප්ලෝඩ් කරන එකේ ලීගල් ඉෂුව එකක් නෙවෙයි තියෙන්නේ. ethical ප්‍රශ්නයක්. ethics කියන එක පුද්ගලයා ප්‍රැක්ටිස් කරන විදිහ වෙනස් වෙනවානේ. ඒක නිසා මේකේ watermark එක remove කරලා අප්ලෝඩ් කරනවද නැද්ද කියන එක ඔයාලට බාරයි. මම නම් personally මොකක් හරි ගන්නකොට subscription එකත් එක්ක තමයි ගන්නෙ. ඒක මම පුරුදු වෙලා ඉන්න හැටි. දැන් අපි යමු තුන්වෙනි කාරණේට. දැන් අපි වීඩියෝ එක හදාගෙන ඉවරයි. වීඩියෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන්, විකුණ ගන්න පුළුවන් කියලා දන්නවා. එහෙනම් අපි කොහොමද මේ වීඩියෝ එක Adobe Stock එකට සහ Stock Photography Agencies වලට අප්ලෝඩ් කරන්න කියලා ඊළඟට බලමු. ඔයගොල්ලෝ සමහරවිට මේ වෙනකොට දන්නවා ඇති ෆොටෝස් වගේ කෙලින්ම වීඩියෝස් ගොඩක් Stock Photography Agencies වලට අප්ලෝඩ් කරන්න බෑ. ඒක කරන්න ඕනේ FTP app එකක් හරහා. එතකොට අපිට ඒකට භාවිතා කරන්න පුළුවන් ෆයිල්ස් ඉලා හරි. එහෙම නැත්නම් Xfix වගේ app එකක්. ඔය Adobe Stock එකේ contributor account එකට ගිහිල්ලා upload කියන එක click කරන්න. ඊට පස්සේ පහලින් තියෙන learn more කියන එක click කරන්න. එතකොට host, password වගේ details ගොඩක් එනවා. දැන් ඔය Xfix කියන app එක download කරලා open කරලා ඒකේ වම් අත පැත්තේ තියෙන add files කියන එකට ගිහිල්ලා ඔයාගේ video files ටික මේකට add කරගන්න. videos 10ක් යනකම් free plan එකේ add කරන්න පුළුවන්. ඊට පස්සේ videos ටික select කරලා උඩ තියෙන upload කියන icon එක click කරන්න. ඊට පස්සේ දකුණු අත පැත්තේ තියෙන dots උන click කරලා add new කියන එකට යන්න. ඊට පස්සේ ඔයාගේ stock photography agency එක මෙතන add කරගන්න. උදාහරණයකට අපි Adobe Stock කියන එක add කරොත් host address එක automatically මෙතන fill වෙනවා. එම් fill වුනේ නැත්නම් මම අර කලින් පෙන්නපු details වලින් host address එක මෙතෙන්ට add කරගන්න. ඊට පස්සේ කලින් details වලින් user ID එක මෙතෙන්ට දෙන්න.
ඒ වගේම අතනින් පාස්වර්ඩ් එකක් ජෙනරේට් කරගෙන ඒකත් මේකට දෙන්න. ඊට පස්සේ මේ පහළ තියෙන ටෙස්ට් කනෙක්ෂන් කියන බටන් එක ක්ලික් කරන්න. ඒක කොළ පාට වුණාම කනෙක්ෂන් එක හරි. දැන් සේව් දෙන්න. දැන් මේ ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සිය සිලෙක්ට් කරලා අප්ලෝඩ් දෙන්න. විනාඩි කිහිපයක් ඇතුළත ඔයාගේ වීඩියෝස් ටික අප්ලෝඩ් වෙයි. ඉතින් මේ වගේ තව AI වීඩියෝස් අප්ලෝඩ් කරන්න පුළුවන් සයිට්ස් තමයි 123RF, Dreamstime සහ Wirestock කියන්නේ. ඒ වගේ ඩීටේල්ස් උත් ඔයාලට පුළුවන් කලින් විදිහටම මේ Xpix app එකට ඇඩ් කරගන්න. ඒ වගේම තමයි අපි අප්ලෝඩ් කරන වීඩියෝස් මෙන්න මේ ෆෝමැට් වලින් අප්ලෝඩ් කරන්න ඕනේ. Adobe Stock එක කියන විදිහට full HD හරි 4K නම් වඩා හොඳයි. ඒ වගේම ඩියුරේෂන් එක තප්පර 5ත් තප්පර 60ත් අතර වෙන්න ඕනේ. ඒ වගේම මැක්සිමම් සයිස් එක 3.9 GB වලට වඩා අඩු වෙන්න ඕනේ. ඒ වගේම ඔයාගේ ජෙනරේටිව් AI වීඩියෝස් වලට ඔයාලට බෑ සවුන්ඩ් ඉෆෙක්ට් එහෙම නැත්නම් සෝංග්ස් වගේ දේවල් ඇඩ් කරලා අප්ලෝඩ් කරන්න. සවුන්ඩ්ස් නැතුව අප්ලෝඩ් කරන්න. දැන් වීඩියෝස් ටික අප්ලෝඩ් වෙලා සම්පූර්ණ වුණාට පස්සේ ඔයා කෙලින්ම ඔයාගේ Adobe Stock account එකට යන්න. එතන අප්ලෝඩ් ගොඩේ ඔයාගේ වීඩියෝස් ටික හම්බෙනවා. ඊට පස්සේ ඔයා ඒ වීඩියෝස් සිලෙක්ට් කරලා keyword descriptions දාලා අප්ලෝඩ් කරන්න තියෙන්නේ. එතනදී ඔයාලට මේ created using generative AI tools කියලා එකක් ටික් කරන්න එනවා. ඒක ටික් කරලා submit කරන්න. එතනදී ඔයා හදන වීඩියෝ එකේ මිනිස් ඡායාරූප තිබුණොත් එහෙම people and property are fictional කියන එකටත් ටික් එකක් දාගෙනම යන්න. මේ AI වීඩියෝස් හදලා මම සතියකට විතර කලින් අප්ලෝඩ් කරද්දී නම් දවස් 3ක් වගේ කාලයක් ඇතුළත රිවිව් වෙලා ආවා. නමුත් මේ 15 වෙනිදාන් පස්සේ නම් දවස් 3ත් සතියක් වගේ අතර කාලයක් යනවා කියලා තමයි කියන්නේ. සමහර විට මේ කාලේ වැඩි වෙන්න පුළුවන්. දිගටම කට්ටිය වීඩියෝස් අප්ලෝඩ් කරන්න ගත්තොත්. ඉතින් ඔයාලට runwayml එකට අමතරව වෙන AI art හදාගන්න පුළුවන් sites තමයි Genmo, Pika Labs, Leapix වගේ ඒවා. හැබැයි මගේ personal favorite නම් දැනට runwayml. මොකද මම මේක Gen 1 ඉඳලම පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම ඔයා AI වීඩියෝස් අප්ලෝඩ් කරන්න හිතාගෙන ඉන්නවා නම් Adobe Stock එකට ඔයාලට පුළුවන් Adobe Stock එකේ වෙනම account එකක් ඒකට හදාගන්න දැන් තියෙන එකට අමතරව. මොකද Adobe Stock එකම කියන විදිහට වීඩියෝස් වලට වෙනම account එකකුයි ෆොටෝස් වලට වෙනම account එකකුයි තිබ්බට ඒගොල්ලන්ට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. මම මේ ගැන කලින් වීඩියෝ එකක දීර්ඝ වශයෙන් කතා කරලා තියෙනවා. මේ මොහොත වෙනකොටත් ඒ රූල් එක චේන්ජ් වෙලා නැහැ. හැබැයි මම මේ වීඩියෝ එක දාලා මාස ගානකට පස්සේ ඔයා වීඩියෝ එක බලනවා නම් සමහරට රූල්ස් වෙනස් වෙලා තියෙන්නත් පුළුවන්. මේ විදිහට විතරක් නෙවෙයි. ඔයාලට අවශ්‍ය නම් පුළුවන් සරල AI ෆොටෝ එකක් අරගෙන වීඩියෝ එඩිට් ඇප් එකකින් ඇනිමේට් කරලා වුණත් අප්ලෝඩ් කරන්න. ඒ වගේම AI art එකක් මැනුවලි ඇනිමේට් කරලත් ඔයාලට අප්ලෝඩ් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි දැනට තියෙන තත්ත්වය. Adobe Stock එකේ ෆොටෝ එකක් සෙල් වෙනවට වඩා වැඩි කමිෂන් එකක් වීඩියෝ එකක් සෙල් වුණාම ඔයාලට හම්බ වෙනවා. AI generated කියලා ඒකේ වෙනසක් නැහැ. හැබැයි Adobe එකේ ෆොටෝස් සෙල් වෙන තරම්ම වීඩියෝස් සෙල් වෙන්නේ නැහැ. හැබැයි එක වීඩියෝ එකක් සෙල් වුණාම බොහෝ දුරට ලොකු මුදලක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේකේ sellings and income පිළිබඳව අපි ඉස්සරහට වීඩියෝස් වලින් කතා කරමු. එහෙනම් මේ වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ කියලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. bell icon එකත් ටික් කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහින් එන්න. යාළුවොත් එක්ක මේ වීඩියෝ එක share කරලා තියාගන්න.